Hi, welcome guys. ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් අරන් ආවේ. අද ගෙනාවේ YouTube වගේ alternative platform එකක්. ඒ කියන්නේ YouTube වගේ, ඒ වගේම මොනිටයිසේෂන් තියෙන, ඔයගොල්ලන්ගේ වීඩියෝස් අප්ලෝඩ් කරලා, මොනිටයිසේෂන් වලින්, ඩොලර්ස් හොයන්න පුළුවන් ප්ලැට්ෆෝම් දෙකක් ගැන තමයි අද වීඩියෝ එක කරන්නේ. එක සයිට් එකක් තමයි rumble.com. ඔයගොල්ලෝ සමහර විට දන්න කට්ටියත් ඇති, නොදන්න කට්ටියත් ඇති. අනිත් එක තමයි Febspot. හරි. මෙතන rumble.com කියන එක, YouTube වගේමයි. ඒ කියන්නේ, මොනිටයිසේෂන් වලට තියෙන රික්වයර්මන්ට්ස් තමයි, සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000යි, වොච් අවර්ස්, 4000යි. හරි. අර YouTube වල මුල් කාලේ තිබ්බ විදිහම තමයි. හරි. Febspot වල ටිකක් වෙනස්. මම ඒකත් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. හරි, අපි බලමු වීඩියෝ එක. මුලින්ම අපි ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගමු වෙබ් එකේ. ඒකේ යට යන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයා එකෙන් ගිහිල්ලා රෙජිස්ටර් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන්න ලොකු දෙයක් නෑ. ඒක Google, email එකකින් ඔයාට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ක්‍රියේට් කරලා මේ වගේ තැනකට තමයි ඔයාලා එන්නේ. ආවට පස්සේ මෙතන තියෙනවා මේකේ විස්තර ටික. ඔයාට විත්ඩ්‍රෝ ගන්න පුළුවන් ඩොලර් 25න්. එය ඔයාට PayPal එකට හෝ Binance එකට හරි USD TCR වලින් ගන්න පුළුවන්. ඉතින් මේකේ තව ඔයා ඇකවුන්ට් එක ක්‍රියේට් කර ගමන්ම ඔයාට වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ අප්ලෝඩ් කරන වීඩියෝ ඔයාට Facebook, TikTok වගේ සමාජ ජාල වලට ෂෙයා කරලා ඒ views ගන්න පුළුවන්. views වැඩි වෙන තැන තමයි වැගිරීම කරන්නේ. ඒ වගේම තමයි මේකේ රෙෆරල් වලට ගැනීමක් කරනවා. රෙෆරල් ඇඩ් කරන තැනකට ඔයාට earn කරන ගාන වැඩි කරගන්න පුළුවන්. සාමාන්‍ය views 1000කට ඩොලර් 3ක් වගේ ලොකු මුදලක් ඔයාට මේකෙන් earn කරගන්න පුළුවන්. ඒක තමයි මට මේ සයිඩ් එකේ කියන්න තියෙන්නේ. දැන් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන බලන්න වැඩ කරන්න. ඊළඟට අපි යමු දෙවෙනි සයිඩ් එක මොකද්ද කියලා බලන්න. ඉතින් යාළුවනේ දෙවෙනි සයිට් එක තමයි Rumble. Rumble ගැන ගොඩක් දෙනෙක් කරනවා මේ සයිට් එක නම්. ඉතින් ලංකාවේ ඔයාලට මේක ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා. ඒකෙන් ඔයාලට ලොගින් වෙලා ඊමේල් පාස්වර්ඩ් දීලා ඔයාලට බර්ත්ඩේ එක ඊළඟට ජෙන්ඩර් එක ආදී සෙලෙක්ට් කරලා කන්ට්‍රි එක සෙලෙක්ට් කරලා මෙතන ක්ලික් එකක් දාලා ඔයාලට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් පහසුවෙන්ම. ඒ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරාට පස්සේ අනිවාර්යෙන් ඔයා මේකේ ඔයාගේ බර්ත්ඩේ එක නිවැරදිවම දෙන්න, කන්ට්‍රි එක නිවැරදිව සෙලෙක්ට් කරලා දෙන්න. ඊට පස්සේ මේ ක්ලික් එක දාලා නෙක්ස්ට් දෙන්න. නෙක්ස්ට් දුන්නාට පස්සේ ඔයාට මේ අහනවා තව ඇඩ්‍රස් හරි මේ ඒවා ඉතින් අවශ්‍යම නෑ. ඔයාට පුළුවන් ඒවා කම්ප්ලීට් කරලා කරන්න, නැත්නම් ඇකවුන්ට් එක ක්‍රියේට් කරාට පස්සේ ඔයාට වෙරිෆිකේෂන් කරන්න ඊමේල් එකක් එනවා. ඒක වෙරිෆිකේෂන් කරාට පස්සේ ඊමේල් එක ඔයාට ඇකවුන්ට් එක සක්සස් වෙනවා. ඉතින් ඇකවුන්ට් එක ක්‍රියේට් කරලා පස්සේ ඔයාට ලොගින් වෙන්න පුළුවන්. ලොගින් වුණාට පස්සේ මෙන්න ඔයාට මේ වගේ ප්ලැට්ෆෝම් එකක් දැක ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේකේ අනිවාර්යයෙන් ඇකවුන්ට් එක ක්‍රියේට් කරාට පස්සේ ඔයාට අර සෙල් සයිඩ් එකේ වගේ earn කරන්න බෑ. මේකේ YouTube එක වගේ සබ්ස්ක්‍රයිබ්ස්ලා 1000ක් ඉන්න ඕනේ. ඒ වගේම watch hours 4000 complete වුණාට පස්සේ ඔයාට මෙන්ෂන් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙත් අර වගේම ඔයාට YouTube එකේ Facebook එකේ තියෙන වීඩියෝ අර ගෙනල්ලා මේකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ අප්ලෝඩ් කරත් ඔයාට පෙනීම ඉස්සෙල්ලා බලන්න ඕනේ මේකේ නැති වීඩියෝ නේ අපි එහෙම ගෙනල්ලා අප්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාට මේ විදිහට තමයි හෝම් පේජ් එක ඔයාගේ ඇකවුන්ට් එක ක්‍රියේට් කරාට පස්සේ දැක ගන්න පුළුවන්. ඔයාට මෙතන සයිඩ් එකේ ක්ලික් කරාට පස්සේ හෝම් එකට එන්න පුළුවන්. හෝම් එකේ ඇවිල්ලා ඔයාට පුළුවන් මේකේ, ගොඩාක් අය මේ විදිහට වීඩියෝ අප්ලෝඩ් කරපුවා දැක ගන්න. ඉතින් යාළුවනේ ඔයාලට මේකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන හැටි මං කියන්නම්. මෙතන ඔයාට පේනවා, කොළ පාට තැනක්. මෙතන ඔයාට ධන ලකුණුත් එක කොළ පාට තැනක් තියෙනවා රම්බල් කියන තැනට මෙහායින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ අප්ලෝඩ් කරන්න. වීඩියෝ සාමාන්‍ය විනාඩි දෙකකට වඩා අඩු වීඩියෝ තියෙනවා නම් ගොඩක්. ඉක්මනින් ඔයාලට අප්ඩේට් කරගන්න පුළුවන්. එක ප්ලැට්ෆෝම් එකකින් විතරක්, ඒ කියන්නේ කුකින් කරන කුකින් එහෙම නැත්නම් වෙන චිත්‍රපටි වගේ දේවල්, එහෙම නැත්නම් එන්වයරන්මන්ට් නැත්නම් පරිසරය ගැන වීඩියෝ වගේ එක දෙයකින් ඔයාලා වීඩියෝ අප්ලෝඩ් කරන්න. අනිත් එක මේකේ වීඩියෝ බලන්නේ ගොඩක් පිටරට අය, ලංකාවට ගොඩක් දුරට මේකේ බලන අඩුයි. ඒ නිසා පිටරට අයට බලන්න පුළුවන් වීඩියෝ අප්ලෝඩ් කරන්න. එහෙනම් මේකෙත් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා බලන්න ඔයාලා ගේමක් ගහගන්න. එහෙනම් අදට වීඩියෝ මෙච්චරයි. නැවත දවසක හමු වෙමු. සුබ දවසක්.